හෙලෝ ළමයි කොහොමද ඔයාලට? ඔන්න ගොඩක් දවසකින් ඉතින් මං ආවේ මං හොස්ටල් එකේදී කරපු පුංචි වැඩක් ගැන කියලා දෙන්න. දැන් මගේ මම සාමාන්‍ය ලෙක්චර්ස් දාන ස්ලිපර්ස් දෙක ගැලවිලා. ඊට පස්සේ මං හිතුවා මං ගාව තියෙන සෙරෙප්පු දෙකට මොකක් හරි එකක් කරොත් හොඳයි කියලා. ඉතින් මම මගේ මං ගාව පොඩි පටි කෑලි දෙකක් තිබුණා. මගේ ඇඳුමක පටි දෙකක් මං ඉතින් මගේ සෙරෙප්පු දෙකේ පටි තුනු තියෙනවා. ඒවා යන්නේ නැහැ. ඉතින් මං ඒක පේන්නේ නැති වෙන්නේ කියලා ලස්සන වෙන්නේ කියලා හිතාගෙන මං හිතුවා මෙහෙම එකක් කරන්න. ඔයාලත් කරලා බලන්න. ඉතින් නිකන් මේක ඇතුළට සෙරෙප්පු දෙක දාන්නට වඩා ලස්සනට හදාගෙන දාන එක හොඳයිනේ. මේ සෙරෙප්පු දෙක අරගෙන මෙන්න මේ විදිහට ටිකට්ටකුයි නූලකුයි ගන්න. ගොඩක් ගම් එකක්වත් තියෙනවා නම් හොඳයි. ඉතින් ඒ උනාට හොස්ටල් එකේදී මට ඒ දේවල් හොයාගන්න නැහැ. ඒක නිසා මම ඉදි කට්ටක් තිබිලා දම් පාඩ නූලකුත් තිබිලා ඔන්න ඉතින් මම අහන්න ගත්තා. ඉතින් මෙන්න මෙහෙම අහගෙන ඊට පස්සේ ඔයාලට තියෙන පටි ඔතාගෙන ඉතින් අන්තිමටත් මහලා දාන්න. හරිම ලේසි. ඒ වගේම හරිම ලස්සනයි. දැන් මම මේ ඇත්තම ගොඩක් අලුකවට ලස්සනයි කියලා ඉතින් ඔයාලත් කරලා බලන්න. පරණ සෙරෙප්පු තියෙනවා නම් ලස්සන පටි දෙකක් හොයාගෙන මෙන්න මෙහෙම උතලා කරලා බලන්න. බිස්නස් එකක් විදිහට කරන්නත් පුළුවන්. දැන් ගොඩක් අය කරනවා. මම දැකලා තියෙන කළු පාට සෙරෙප්පුව අරගෙන මේ වගේ ලස්සනට පටි උතලා 750කට විතර විකුණනවා. ඉතින් හොඳ බිස්නස් එකක්. ඔයාලත් පොඩ්ඩක් කරලා බලන්නකෝ.